Ayubowan, Vanakkam. Today I am going to teach about in. අද මම ඕගලන්ට උගන්වන්න යන්නේ in ගැනයි. යාළුවනේ, ඔයගොල්ලෝ දන්නව නේද මේක ගැන? ඔව්, අපි ආසම දෙයක්. This is a car. මේක කාර් එකක්. අපි ආසයි නේද මේකේ නැගලා යන්න. ඉතින් අපි කොහොමද කාර් එකේ නැගලා යනවා කියලා කියන්නේ? හරිම ලේසි. We go in the car. මොකක්ද? මාත් එක්ක ආයෙත් කියන්න. We go in the car. මොකක්ද මේ? This is a house. මේක නිවසක්. නිවසට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? නිවසට කියන්නේ home. house කියලාත් කියනවා. ඉතින් යාළුවනේ, අපි කොහොමද ගේ ඇතුලේ ඉන්නවා කියන්නේ? හරිම ලේසි. We are in the house. කියමු ආයෙත්. We are in the house. Is this? මේක නම් අපි කවුරුත් දන්න තැනක්. This is a school. මේ පාසල. පාසල් යන්න අපි ආසයි නේද? ඉතින් අපි පාසල තුල ඉන්නවා කියලා කියන්නේ කොහොමද? හරිම ලේසි. We are in the school. මොකක්ද? We are in the school. Igloo. හානේ, මොකක්ද මේ ලස්සන සෙල්ලම් ගෙය? ඒත් මේක සෙල්ලම් ගෙයක් නන් නෙවෙයි. මේක ඉග්ලූ එකක්. මේකේ ජීවත් වෙන්නේ එස්කිමෝවරු. This is a igloo. හානේ, මට වැරදුනා යාළුවනේ. This is a නෙවෙයි. This is an igloo. වවල් අකුරක් ඉස්සරහෙන් ඒ යොදන්නේ නෑනේ. වවල් ගැන මම වෙන දවසක කියන්නම්. ඉතින් අපි මෙතනදී ඉන් යොදන්නේ මෙහෙමයි. Eskimos live in igloo. එහෙනම් යාළුවනේ, මම ගිහින් එන්නම්. Have a nice day.